අයිබෝවන් VS කිචන් තුලින් අදත් මම ආවා. අද මම හදන්න ලෑස්ති වෙන්නේ බූන්දි. මම මේක සඳහා ලෑස්ති කරගත්තා පාන් පිටි 250යි, කල්ල පිටි ග්‍රෑම් 50යි, සීනි ග්‍රෑම් 350යි, ඊට පස්සේ බේකින් පවුඩර්, වතුර ටිකක්, ලුණු, කලරින්, වැනිලා තමයි මේකට අවශ්‍ය කරන්නේ. මම දැන් මේකට මේ පාන් පිටි, කල්ල පිටි කලවම් කරලා පාන් පිටි, කල්ල පිටි එකට මම දාලා හලා ගන්න ඕනේ. මේ විදිහට හොඳට කලවම් වෙන්න හලා ගන්න ඕනේ. මේකට තව බේකින් පවුඩර් ටිකකුත් මේසෙන් දෙකක් විතර දාලා හොඳට හලාගෙන දැන් මම මේකට ලුණු ටිකක් දාගන්න. ලුණු මේසෙන් ඇඳක් විතර මේ විදිහට හොඳට කලවම් කරගන්න. මේක කඩල පිටි, පාන් පිටි, බේකින් පවුඩර් හොඳට කලවම් වෙන්න ඕනේ. හලා ගන්න එකෙන් හොඳට කලවම් කරගන්න. දැන් මම මේකට වතුර ටික ටික දාලා හොඳට අනා ගන්නවා. මේක ඔක්කු දියර එකක් වෙන්න හදා ගන්න ඕනේ. මෙහෙම ටික ටික ගොඩ දිය කරගන්නේ නැතුව වතුර ටික ටික දාලා මෙහෙම හොඳට කැට ඇති වෙන්න මේක තමයි මම වතුර ටිකක් දාගන්නවා. මේකට දාගෙන උඩට කලවම් කරගන්න ඕනේ. මේ විදිහට මේ පදමෙන්න හොඳට මේ වගේ පදමෙන්න හොඳට කලවම් කරගන්න. මේක දැන් මම කොටස් දෙකකට බෙදාගත්තා. අද මම කොළ පාටිනුයි රතු පාටිනුයි තමයි හදන්න යන්නේ. මෙහෙම එකකට මම රතු පාට කලින් දාගන්නවා. කලින් දාගෙන මේ හොඳට කලවම් කරගන්න ඕනේ. දැන් අනිත් එකට කොළ පාට තමයි දාගත්තේ. ඒකත් මේ විදිහට හොඳට කලවම් කරලා හොඳට මිශ්‍ර කරගන්න ඕනේ. දැන් අපි මේක වෙනම තියලා අපි සීනි සිරප් එක හදාගමු. ඒකට අපි සීනි ටික පෑන් එකට දාගෙන මේකට වතුර ටිකක් දාලා දැන් අපි ලිප ඔන් කරලා මේක හොඳට රත් කරගන්න. මේක බුබුලු දා එනකොට මේ ගානට විතර මේක හරි ගානට ඇවිල්ලා තියෙන්නේ. කයින් කරනකොට දැන් අපි බූන්දි ටික බෙදගමු. චාත්‍ය ලිපේ තියලා ඒකට අපි පොල් තෙල් ටිකක් දාගෙන දැන් මේක පොල් තෙල් එක රත් වෙලා නම් තියෙන්නේ. මේ දාපු පිටි කුලිය උඩට එනවා බැදිලා. මේ ඇති මේක තෙල් එක රත් වෙලා තියෙන්නේ. මේ මිශ්‍රණය ඔයාලට පයිපින් බෑග් එකක් ගන්න පුළුවන් නම් හොඳයි. එහෙම නැත්නම් කවර් එකට දාගෙන මෙහෙම නැත්නම් ගොටක් හදා ගන්නත් පුළුවන් අපිට. මේ විදිහට පොඩ
වක් කරගන්න. මේක ගොඩ බැදෙන්න දෙන්නේ නැහැ. සාමාන්‍ය මේ ගානට බැදුනම ඇති. මේක අරගෙන අපි දාන්නේ අර හදාගත්ත සිරප් එකට, සීනි සිරප් එකට. මම දැන් බෙදලා මේ පැණියකට දාලා දෙන්නේ. මේක එකලා අපි වෙනම භාජනයකට අයින් කරගන්න ඕනේ. මේක පෑන් ටිකක් තියෙන්න මේ අයින් කරලා තනි චුට්ටක් උඩින් දාගත්තක් කමන්නේ. එතකොට අර පැණි ගතිය තියෙනවා. මේ මම කොළ පාට හදාගත්ත මිශ්‍රණය මේ. කත්තර වගේ පයිපින් බෑග් එකක දාලා මේ මම හදාගත්ත ටික. මේ වගේ තවත් රස වීඩියෝ නරඹන්න ඕන නම් අපේ channel එක subscribe කරන්න.